Hello, welcome. හොඳයි. අද මම ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට නිරන්තරයෙන්ම පැටලෙන ක්‍රියාපද දෙකක්. ඒ තමයි lie සහ lay. ඒ වගේම මේ වචන දෙක මේ ක්‍රියාපද දෙක අපිට writing වලදීත් ගොඩක් වැදගත් වෙනවා. reading වලදීත් නිවැරදි තේරුම ගන්න අපිට වැදගත් වෙනවා. හොඳයි. ඉස්සෙල්ලාම අපි බලමු lie. lie කියන්නේ be in a horizontal positions. ඒ කියන්නේ අපි වැතිරී සිටිනවා වාගේ තේරුමක්, වැටී තිබෙනවා වැනි අර්ථයක් තියෙන්නේ. Example අපි ගත්තොත් several people are lying on the beach. Yes. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් the road lies across the Sinharaja forest. The road lies across our village. එහෙනම් පාර වැටී තිබෙනවා අපේ ගම හරහා. lie එස් අවස්ථාව lies ing lying past tense lay past participle laying. වරද්දා ගන්න එපා. lie lies lying lay lay. ඒ වගේම මේ පළවෙනි use එක තමයි lie. ඒ වගේම lie කියන එක අපිට ගන්න පුළුවන් lie mean false statement, බොරුවක් කියන එක. It's a lie. A white lie. වගේ තියෙන්නේ නේ. ඒ වගේම verb එකක් ගන්න පුළුවන් tell a lie or lies. බොරුව හෝ බොරු කියනවා. Yes. එතකොට මෙතන බලන්න මේ lie එකයි lie සමානයි, lies lies සමානයි, line සමානයි. නමුත් වැතිරී සිටිනවා එහෙම නැත්නම් වැටී තිබෙනවා කියන එකට lie කියන එකේ past tense එක lay. past participle lain මේක light. අපි කිව්වොත් he lied me. He is lying. He has lied. නමුත් මෙතනදී past participle එක වෙන්නේ lain, මෙතන lied. මෙතන past tense එකයි past participle සමානයි. මෙතන past tense එකයි past participle එකයි වෙනස්. එහෙනම් මෙතන irregular verb එකක් විදිහට ක්‍රියා කරන්නේ, මෙතන regular verb එකක් විදිහට ක්‍රියා කරන්න හේතුව past tense එකයි past participle එකයි සමානයි. මෙතන past participle එකයි past tense එකයි වෙනස්. ඊට පස්සේ lay කියන්නේ අපි put down gently or carefully යම් කිසි දෙයක් ප්‍රවේශමෙන් අතුරනවා, දමනවා. එහෙම නැත්නම් බිත්තර දමනවටත් කියන්නේ lay. බලන්න. Put down gently or carefully. Lay එස් අවස්ථාව මොකද්ද? lays. ing අවස්ථාව lay in. line නෙමෙයි lay in. past tense laid. past participle එකත් laid. la id. එතකොට මේකත් ක්‍රියා කරන්නේ regular verb එකක් විදිහට. අපිට කියන්න පුළුවන් yes. He has laid the carpet. He has laid the carpet. එයා carpet එක has laid. Present perfect tense. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් this reptile lays around 20 eggs in a season. එක season එකකට මේ reptile බිත්තර 20ක් පමණ දමනවා. එතකොට බිත්තර දානවලත් අපි කියන්නේ lay. මේක ගොඩක් පැටලිලි සහිත දෙයක්. මොකද ඔයාලා සමහර විට අතාරිනවා lie මේක ඉගෙන ගන්න නැතුව හේතුව හරිම complicated වගේ පෙනෙනවා. නමුත් ඇත්තටම logical ඉගෙන ගත්තොත් ඔබ මේක අමාරු නෑ. lie කියන එකේ තේරුම් දෙකක් තියෙනවා. එකක් තමයි මේ වැතිරී සිටිනවා එහෙම නැත්නම් බොරු කියනවා. ඒකෙදි infinitive s අවස්ථාව සහ ing සමානයි. නමුත් වැතිරී සිටිනවා කියන එකේ past tense එක lay, past participle lain, බොරු කියනවා කියන එකේ lied. මෙතන lay. එතකොට මේකේ බලන්න මේකේ past tense එක lay. මේක infinitive එක lay. එතකොට ඒකේ lay කියන්නේ මෙතන ප්‍රවේශමෙන් තබනවා වැනි අර්ථයක් තියෙන. එහෙම නැත්නම් බිත්තර දාන. එතකොට lay, lays, laying, line නෙමෙයි laying, laid,
laid. They have laid the carpet. එතකොට මෙතන තේරුම එකිනෙකට වෙනස්. ඒ වගේම මේක වරද්දා ගන්න එපා. මොකද IELTS මට්ටම වගේ ඉහළ මට්ටමක writing ලියනකොට අපි language proficiency එක පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ නිසා ඔබ නැවත use කරනකොට මේ වචන ඉතාම ප්‍රවේශමෙන් use කරන්න. Okay? Thank you. Thank you for being with me and let's meet with another video.